මේ මාතෘභූමිය තුල ලක් පොළවේ බිහි වුණු ශ්‍රේෂ්ඨතම අසම සම වූ දේශපාල නායක පස්වන විධායක ජනාධිපති ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ නායක ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පස්වන ජාතික මහා සම්මේලනය අමතන මොහොත ගරුතර මහ සංඝරත්නයන් අවසර පූජක උතුමනි ශ්‍රීලංකා පොදු ජන පෙරමුණේ නිර්මාතෘ ජාතික සංවිධායක මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මැතිතුමනි සියලුම සහෝදර පක්ෂ නායකිනි මැති ඇමතිවරුනි පාර්ලිමේන්තු මන්ත්‍රීවරුනි සියලුම දේශපාලන නියෝජිතවරුනි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පක්ෂයේ සමාජික සමාජිකවනි මිත්‍රවරුනි පොදු ජන පෙරමුණේ ස්වස්වනි සංවත්සරයටයි අද අපි එකතු වෙලා ඉන්නේ අලුත්ම පක්ෂයකට වසර 5ක් තුල ජනාධිපතිවරයෙක් බිහි කරලා 3/2ක බහුතරයක් සහිත පාර්ලිමේන්තු බලයකුත් අරගෙන පස්වෙනි සංවත්සරය සමරන ලැබෙයි කියලා එදා මේ රටේ කිසිම කෙනෙක් විශ්වාස කරලා නැහැ කියලායි මම විශ්වාස කරන්නේ. මුත් අලුත් දේශපාලන පක්ෂයකට ऐतिहासिकव करान्न उलुवा महा पेरलिय अदापि करला तीनो ए संदा हिरे विलांगुवे वटेन्न ओ महापारट वटेन्न सूदानमिन उनात कैपोनु सियलु देनाट मम मगे गौरवे मे मोते पुदवनु मित्रोनी पोदुजन पेरमुने गिवन पास्वासरक खेती इतिहास लंका देशपालन लुक पाड़ीन गीन विश्वास आंडुले अहिमीला मरद नेट लकुनाम नगटी कुहमद नाम पोजुन पेरमुन गु गेवन पश्वास दिहबला इवीम विपक्षे इनकोट पुदु जनताव मुहुन दिन प्रश्नातर अरगिन आंडवाक अरगल करेरु पुदु जन पेरमुन पक्ष इतिहास पुदु जन पेरमुन गोड़ागिन यानकोट तमाय दिगन जातिवादी गटम सिद्ध उने अपड़ पास्कु प्रहारे सिद्ध उने अभी पोजुन पेरमुन गुडनाग विपक्ष इनकोट इमु अस्तावल जनताव कुमंत्रणकारी औसाने नैतुव कोपकराने नैतुव कटयुत कराने कोहमद तेरुम का अपे गिवन इतिहास पुलवांकल मम विश्वास करपमना पोजुन पेरमुन मेरटे वगेम विदेशवला बालपैमट लाकूड़ा मत मतका दिन पानस देखे आंडू पीट वाला पार्लिमेंट बले लागन खाट गल मुहूर्त यदा पार्लिमेंट विदेशी नियोजित हो अभी टे रही वो पार्लिमेंट गैलरी अपुटी गहन अभी देख එමදු බලවේගවල මුහුණ දෙමින් තමයි පොදු ජන පෙරමුණ ගොඩනැගුවේ මිත්‍රෝනි මොනතරම් මර්ධණයට ලක්ුණත් මොනතරම් පීඩනයට ලක්ුණත් අපි ප්‍රජාතන්ත්‍රවාදය ගැන විශ්වාසය තියලා වැඩ කළා අපිව හිරේ විලංගුවේ දැම්මත් ජනතාව කලබල කරවල වර්ජන රැලි මෙහෙවල जनता अंदर अन्न कटूत कले नैन शातम वग की पक्ष कटियट जनता अभ्य बार इवगे मुन बाधक कम को आवा जनता अत्थरल अभी दिव्य नै भयवेला कलबल वेला तीरन गति नैन शातम मित्र मे गमन
आवि कीला मां विश्वास बनो ये इतिहास ये मतलब त्याग ने तमाई इधरे ध्यान नोन मित्रोरुनी आंडु बले इन गान्न धुरु इतामी वसीमें कैवमीमें अभी देशपाल ने करनो आंडु बले गत्तर पासे अभी देशपाल ना कटियोतीलिंग आयत तेला बलागिनी भाई आंडू बल्ले गात्तर पशु देशपालन कटे तो अमतक करला राज्य पालन वेडवल काले विंकरण पटांगरंग तीन अभ्याय अद अपिटवेला तीन एक पक्षेक कीत्य जनप्रियत्वे रगेन्नी आंडू बल्ले नी आंडू बल्ले लबागिन राज्य आयतन हरियतम करनवा वगेम जनता वातर देश पालन करूण आंडुबलिंग अमात्यांशिंग राज्य आयतन करान बेरी बहु देवल तीन पशुगीय काले गुरु अर्जुन दुर्दिगे आदि लगे अपनी देश पालन काटिंग आयतुनि सैकल मैं विश्वास अद गोवि उद्घोषण होना मितरम बरपतल विद्यट आदिल ए आय आतरे वेड़े नौकर निशा मंगिता जनता वगे हांड अभी तेरूंगा नोन ए हांड अभी तह नोन देशपालने ऐत्वन ऐत्वन अभी पराध कर वो बलवेग पटु आशिगान जनता वातर रिंगला विशाल औति कर पुजुना एक साथ बेरमोने मेरा टे तहवुर करण नाम पक्षक विद्यटे आंडव तिबिन काले जनता वातर देश पालने करण होने रजे बलदारी निलदारी पवना अपिवेनु जनता वट सेवा करण कराई कियला बलाई नेपा सौभाग्य देख में तीन देश पालने क्रियात्मक वग कीमती उपज्ञाते कमल वेडबिमे गोविबिमे अभी पक्षी बल धावल गोन मित्रोणी अभी तेरूंगा नोन अभी चांदे दुनु जनताव दंगे ताम अपहासु दुष्कर मे वगे दुष्कर काल मून दीला अपट नाम उदुवास मे वगे कालव नोकल वेरदी वोट उना जनता बाणी ने आंदोट एक जनता बाणी न पुलवाम पाबियो पूछा न पुलवाम ये तभी जनता आतरटे आन मत कहती तमुन्ना से कैमिति गोल्ले लैवे बस बोम्बे पुपुरपुवे लावे अभी तार चूनाम अभी वहा में इतने नट गया जनता वो दोष की हुआ ही लावे अभी तो एंड हुआ दारू आते त्यागे ना पेन हुआ मैरिज कुड़ा पैटियो मटे दा अपुन सनसन आरक्षा विभाग की बारगा आंडम विपक्ष मम हिमय कटयुत मतगाय पास्कु प्रहार वेलावे आंडुआ विनाशन पल्लियट यालिंग ममे तेंट गया अभी तेंट गया जनतावगे प्रश्न वोलट आवेग वोलट मुहन दूर्ण हेम देशपालन अद अपीट ओमनाय पुदुजन पेरमुने वग किम युतुक रूण मित्रोनी
අපි නිතරම සමගියට අතවඩන පක්ෂය. ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් අපිට ලැබෙන උරුමයක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැමදාම වමේ දේශපාලන පක්ෂයක එකට හිටියා. වාද විවාද මැද වුණත් ඒකට වැඩ කළා. පොදු ජන පෙරමුණත් ඒ ගැන හිතන්න ඕන. සමහර පක්ෂවලට පාර්ලිමේන්තු නියෝජනයක් නොතිබෙන්න පුළුවන්. පක්ෂ කුඩා වෙන්නත් පුළුවන්. ලොකු කුඩා නොවේ දේශපාලනයේදී වැදගත් වෙන්නේ අරමුණයි වැදගත් වන්නේ. ඒ මේ හැමෝම අපිත් එක්ක එකමග යන අය අපේ දුෂ්කර අවස්ථාවල එකට එක පිලේ සිටි අය එක අරමුකට සටන් කළ අය ඒ කවුරුත් අපිට ඈත් වෙන්න කරන්න බෑ එයා අපේ ආධාරක නොවේ අපේ කිහිලිකරුවන් නෙවෙයි ඒ අය අපේ අතකොළ නොවේ ඒ අය අපිත් එක්ක එකට එක අරමුණකට ගමන් කරන එකම අය ඒ නිසා සියලු පක්ෂ එදා හිටපු සියලු පක්ෂ එක රැඳෙට එකට ඉන්න ඕන ඒ සමගිය රකින්න එක ප්‍රධාන පක්ෂයේ අපේ වගකීමක් මිත්‍රෝනි අද තියෙන ප්‍රශ්න අපි ගෙන ආපු ඒවා නෙවෙයි 2015 දී බාර දීපු රට නොවේ 2019 දී අපි බාරගත්තේ අපි 2019 පොදු ජන පෙරමුණ බලයට එනකොට ඇසිස් මස්ලි පූජකලර රට බේරගත්ත රණවීරෝ දංගෙඩියට ගෙන යන්න ජාත්‍යන්තර යෝජනාවට ආණ්ඩුවේ එකග වෙලා තිබුණේ යහපාලන ආණ්ඩුව කාලේ මුළුතිව්වල ගුරුකන්ද පන්සලේ නායක හාමුදුරුව අපවත් වුණාම උන්වහන්සේ උන්වහන්සේගේ සිරුරවත් උතිරි තියන්න ඒ පන්සල් බිමේ ආදාහනය කරන්න ඉඩ දුන්නේ නැති බව ඔබට මතක ඇති. එදා උතුරු තිබුණේ එවැනි තත්ත්වයක්. මුළු භික්ෂු ශාසනයටම කතා කළේ චිවරධාරීන් කියලා. ජාතික ආරක්ෂාව කියලා දෙයක් තිබුණේ නැහැ එදා. ඒ විතරක් නෙවෙයි MCC අත්සන් කරන්න සියලු කටයුතු සූදානම් කරලා තිබුණේ. MCC ගිවිසුම අත්සන් කරන එක නතර කළා වගේම එක්සත් ජාතීන්ගේ සංවිධානයට ඉදිරිපත් කරලා තිබුණු යෝජනාව අපි බලයට ඇවිත් ඉවත් කරගත්තා. ඒ දෙ සියල්ල දැන් අපි දැන් ආපස්සට හරවලා තියෙනවා. අපි එදා ජාත්‍යන්තරත් එක්ක හැප්පිලා මේවා කළේ එන ඕනම අභියෝගයකට මුහුණ දෙන්න සූදානම් වෙලා. මේ නොයෙක් විදියට වෙස්වලාගෙන නොයෙක් සටන් නාමේ අපේ ඉස්සරහට එන්නේ අපි ඒ කරපු දේවල් වල ප්‍රතිඵල. අපි ඒ වයේ තියෙන දේශපාලනේ ජාතියට තීරු කළා බේරුම් කරලා දීමේ වගකීම පක්ෂයක් හැටියට බාර ගන්නවා. මිත්‍රෝනි අපේ රටේ ස්වාධීනත්වය වෙනුවෙන් මේ ගුණ කාලය තුල කළ කැපවීම ගැන කවුරුත් කතා කරන්නේ නැහැ. ඇයි? කතා කරන්න දෙයක් නැහැ. අපි එහෙමයි කියලා මේ රටේ ජනතාව දන්නවා. ඒ නිසා මම කියන්න ඕන නෝවේ සටන් විරාම ගිවිසුම ඉරාදාලා බේරගත් රට එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් යෝජනාව ප්‍රතික්ෂේප කරලා එයින් ඉවත් වෙලා බේරගත් රට MCC ගිවිසුම අත්සන් නොකර ඉඳලා බේරගත් රට අපි කිසිවිටවත් පාවා දෙන්නේ නැහැ. රට වෙනුවෙන් ලෝකේ ධර්ම ත්‍රස්තවාදීන් තෙරෙහිව යුද්ධ කරපු අපි ගැන මතුවටත් ඒ විශ්වාසය තියන්න පුළුවන් බව මම කියන්න කැමතියි. මිත්‍රෝනි පසුගිය ජනාධිපතිවරණය ගෝඨාභය රාජපක්ෂ
ජනාධිපතිවරයාගේ පැමිණීම අපිට විශාල ශක්තියක් වුණා. එතුමාගේ කැපවීම අවංකකම ගැන ජාතියේ විශාල විශ්වාසයක් තිබුණා. මේ පක්ෂයේ එතුමාට ශක්තියක් වුණා වගේම එතුමා පොදු ජන පෙරමුණට ආකර්ෂණයක් ගිලාවා. දේශපාලනය ඈත් කරලා සිටි විශාල තරුණ පිරිසක් එතුගාම ගැන විශ්වාසය තියලා චන්දපුලට ගියා. ඒ නිසාම පොදු ජන පෙරමුණේ තරුණ මන්ත්‍රීවරු විශාල පිරිසක් ගැන එතුමා විශ්වාසය තියලා දෙනවා. ඒ නව තරුණ පිරිස ඒ විශ්වාසය ආරක්ෂා කරන්න ඕන. මිත්‍රෝනි, රට කරවන ප්‍රධාන දේශපාලන පක්ෂය හැටියට අපේ රටේ වර්තමාන තත්ත්වය ගැන පැහැදිලි තක්සේරුවක් අපිට තියෙන්න ඕන. අපි ජනාධිපතිවරණයේදී ලැබපු ජයග්‍රහණය, පාර්ලිමේන්තුවේ ලැබපු ජයග්‍රහණය ඉතිහාසයේ කිසිම මැතිවරණ ජයග්‍රහණයක් සමග සංසන්දනය කරන්න බෑ කියලා මම විශ්වාස කරනවා. උතුරු නැගෙනහිර හිර අන්තවාදී දේශපාලන පක්ෂවල සහයෝගය නැතුව ජනාධිපතිවරයෙක් බිහි කරන්න බෑ කියන විශ්වාසය හැමදාම තිබුණා. සෑම ජනාධිපතිවරණයකදීම අන්තවාදීන්ගේ ඉල්ලීම් වලට ඉඩ දෙන්න සිද්ධ වෙලා තිබුණා. අද අපිත් එක්ක ඉන්න ඩග්ලස් දේවානන්ද මෙතුමා ඒකට සාක්ෂි දරනවා. නමුත් එමුදු ජාතිවාදී දේශපාලන පක්ෂවල බලපෑමට යටත් නොවි ජනාධිපතිවරයෙක් බිහි කරන්න අපිට පුළුවන් වෙලා තියෙනවා. ඒකෙන් අදහස් කරන්නේ නැහැ අපි දෙමළ මුස්ලිම් ජනතාවගෙන් ඈත් වෙලා දේශපාලනය කරන්න ඕන කියලා. ඒ ජාතීන් ලං කරගන්න පුළුවන් නම් ඒක තමයි පුදු ජන පෙරමුණ කරන්න පුළුවන් හොඳම කාර්යය. ඒ වගේම අන්තවාදී දෙමළ මුස්ලිම් දේශපාලන පක්ෂවල පදයට නටන්නේ නැතුව තුනෙන් දෙකක පාර්ලිමේන්තු බලයක් ලබන්න අපිට පුළුවන් වුණා. වසර 70කට වඩා ඉතිහාසයක් තියෙන ආණ්ඩු බලය තිබුණු එක්සත් ජාතික පක්ෂය එක ආසනයට බස්සන්න පොහොට්ටුවට පුළුවන් වුණා. ජනතාව එක කරා. අපි කිරි විශ්වාසය තියෙනවා. මතක තියාගන්න එක ඓතිහාසික ජයග්‍රහණයක්. ඒ වගේ ජයග්‍රහණයක් ලබා දීලා ජනතාව ජාතිය අපෙන් ඉල්ලපු දේ අපි තේරුම් ගන්න ඕන. මිත්‍රවරුනි, මට මතකයි අපි ජයග්‍රහණ කළ මුල් දිනවල මේ රටේ තරුණය මුළු රටේම තාප්පවල චිත්‍ර ඇද්දා. නන්නාඳුන තරුණයෝ නම් ගම් ලියන්නේ නැතුව චිත්‍ර ඇද්දා. අතේ වියදමින් තින්ත අරගෙන කානුවල බැහැගෙන බස් නැතුම් පොළවර රජයේ කාර්යාලවල තාප්ප පාසල් තාප්ප හැම තැනම මහරජ චිත්‍ර ඇඳ බව දන්නවා. ඔබ දැකලා ඇති. කාගෙවත් ඇරුණක් තිබුණේ නැහැ. කාගෙවත් ඇනවුමක් තිබුණේ නැහැ. ඒ රටට ආදරය කරන නන්නාඳුන තරුණය. ඒත් අය තමන්ගේ නම් කොහෙවත් සටහන් කළේ නැහැ. මිත්‍රෝනි, අද ඒ චිත්‍ර ඇන්ද තරුණ පරපුර කොහෙද කියලා අපි දන්නේ නැහැ. පක්ෂ දේශපාලනේ පටන් ගත්තා ඉඳලා පෝස්ටර් වලින් තාප්ප කැත වුණු බව ඔබ අමුතුවෙන් කියන්න ඕන නැහැ. නගර අවලස්සන වුණා කියන එක අමුතුවෙන් කියන්න ඕන නැහැ. තරුණයෝ තාපවල චිත්‍ර ඇඳලා කිව්වේ මෙතෙක් කරගෙන ආපු දේශපාලනේ රට කැත කරන්න එපා කියලයි. ඒ දේශපාලනේ රට අවලස්සන කරන්න එපා කියලයි. අපි ඒ අනිවුඩය තේරුම් ගන්න ඕන. අද රට හැර යන්න පාස්පෝර්ට් ගන්න පෝලිමේ ඒ තරුණය ඉන්නවද කියලා හොයලා බලන්න ඕන. ඒ පෝලිමට එකතු වෙලා ඉන්නවා නම් ආයෙත් මේ රටට කැඳවා ගන්න පුළුවන් විදිහේ දේශපාලනයක අපි යෙදෙන්න ඕන.
एक तमाय पूजी जन पेरु ने अपने तीन ऐतिहासिक अनागतवादी कार्य इंसापी के नहीं तान उपसंगठ सुबह अनागत्या उपदेश तेरुआन सामने